අපිට මාර වැඩේ උනේ. අපි තායිලන්ඩ් ආව දවසේ එතන මේ එයාපෝට් එක ගාව ස්ටේෂන් එකෙන් අපි ට්‍රේන් එක බුක් කරා මේ චෙන් මයි වලට යන්න. ට්‍රේන් එක ප්ලැට්ෆෝම් එකට ආවට පස්සේ ටිකට් චෙක් කරනකොට ඒගොල්ලෝ බලලා කිව්වා මේ ටිකට් එක චේන්ජ් කරගන්න ඕනේ මේ මෙතන නගින්න බෑ නැත්තම් කියලා. පොඩි අලකලංචියක් වුණා මේ ටිකට් එකේ මේ බොක්ස් දෙකක් දාලා තියෙන්නේ. ඒ කියන්නේ මගේ ටිකට් එක වෙන බොක්ස් එක එලිලා වෙන බොක්ස් එක. ඊට පස්සේ අපි ගණන් බැලුවට පස්සේ ඇත්තටම අපිට වෙච්ච පොඩි මිස්ටේක් එකක්. මේ ලොකු මිස්ටේක් එකක්. මේ ජර්නි එක පට්ටම ඉන්ට්‍රස්ටිං. ඒ කියන්නේ සතියක් විතර ඇති මේක මම කල්ලොත් කිව්වා සතියක් විතර ඇති මේක ප්ලෑන් කළා. ඉතින් ඒක නිසා මේ වෙන හැම දෙයක්ම අපිටත් අලුත්. මේ ටිකක් අර සමහර දේවල් ගැන දන්නවා සමහර දේවල් ගැන දන්නේ නැහැ. අපි ඔන්න චෙක් අවුට් කරන හොටෙල් එකෙන් එළියට ආපුවම මෙතන තියෙනවා 7-Eleven එකක්. ඉතින් ඕන දේවල් ගන්න පුළුවන්. දැන් අපි යනවා බ්‍රේක්ෆාස්ට් ගන්න. දැන් වෙලාව 11 මාරයි. අපි වැළුවේ මෙහෙමම බ්‍රේක්ෆාස්ට් අරගෙන කෝච්චියට පිටත් වෙන්න කියලා. මොකද එතකොට අපිට වෙලාව බැලන්ස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න මේ ස්ට්‍රීට් එකට සමු දෙනවා. ඉතින් චමරේ නම් කිව්වා ආයි මෙතනට මෙමු කියලා. බලමු අපි වෙන තැනක් මොකද අපි දැන් ප්ලෑන් කරලා හිටියේ නෑනේ බැංකොක් වල මේ ආයිත් මෙතනම ඉන්නවා කියලා. ඒකින්ද අපි බුක් කරලා තිබුණේ නෑ හොටෙල් එකක් තෝරගෙන තිබුණේ නෑ. බලමු. යේ බයි කිව්වද? යාළුවද ඔය? වව්. අපි ආව බ්‍රේක්ෆාස්ට් එක ගන්න මේ ස්ට්‍රීට් එකේ තියෙන මේ තව රෙස්ටෝරන්ට් එකකට මේක නිකන් පාර අයිනේ ටිකක් ඇතුළට වෙන්න තියෙන්නේ. මේකේ මේ ඇඳුම් තියෙනවා shopping කරන ඒවත් එක්කම තමයි තියෙන්නේ. ඉතින් මෙන්න ඉන්නවා චමරි. Hi. Hi, good morning. මේ මං හරි ආසයි පැට්ටායි ගන්න මම අදත් පැට්ටායි එකක් ඕඩර් කරා. ඉතින් මේ තියෙන්නේ මේ මම යූස් කරන කැමරා එක XS20 එක Fujifilm. ඊට පස්සේ දැන් අද ඔන්න GoPro එකට දාගත්තා මේ DJI mic එක. මම හිතනවා දැන් voice clear කියලා මේ ඊයේ මම try කරලා බැලුවා මේ media mode එකේ voice උයි normal GoPro voice උයි ලොකු වෙනසක් නැහැ. ඒ කියන්නේ සෑහෙන්න quality එකක් අප්පුන්නේ නැහැ මේ setup එක ගත්තා කියලා. හැබැයි ඒකේ අර windshield එකයි ඒක වටිනවා. ඉතින් අර ඒ වගේ වෙලාවක ඒ අරෙන්න voice quality එකේ වෙනසක් වුණේ නැහැ. හැබැයි ඔයාලට දැන් මම හිතන්නේ හොඳ voice එකක් එනවා ඇති කියලා හිතනවා. මේ මොකද දැන් තමයි මම DJI mic connect කරේ. අපි අද vlog එකේ බලමු මොනවද වෙන්නේ කියලා. අපි ඕඩර් කරේ මේක නෑනේ ඕඩර් කරේ. ඔයා මොනවද ඕඩර් කරේ? මම පැට්ටායි කෝක් එකක් ඕඩර් කරා. මම ඕඩර් කරා නූඩල්ස් එකක්. එලිනාටත් තව මොනවා හරි ඕඩර් කරා. වෝටර්මෙලන් ඩ්‍රින්ක් එකක් ගත්තා. බලමු කෑම ආවට පස්සේ කොහොමද කෑම කියලා. ඉතින් චෙන් මයි කියලා කියන්නේ දැන් බැංකොක් වල ඉඳලා ගත්තොත් නෝර්ත් අතේ තමයි චෙන් මයි තියෙන්නේ. ඉතින් අපි මේ චෙන් මයි වලට යන්නේ කොහොමද? සවුත් ඒෂියාවල තියෙන biggestම රේල්වේ ස්ටේෂන් එකේ ඉඳලා. මම හිතන්නේ මේක ඕපන් කරලා තියෙන්නේ 2023 ඒ කියන්නේ ගිය අවුරුද්දේ ජනවාරි 19 ඕපන් කරලා තියෙන්නේ. මේකේ නම තමයි ක්‍රුන් තෙප් අප්හිවාත් සෙන්ට්‍රල් ටර්මිනල්. එහෙම නැත්නම් අනිත් නම තමයි බැංක්සූ ග්‍රෑන්ඩ් ස්ටේෂන් කියන්නේ. ඔව් මේකේ long distance train ඒ වගේම MRT ඔක්කොම මේකේ මේ ස්ටේෂන් එක හරහා ඔපරේට් වෙනවා. ඉතින් අපි ගිහිල්ලා අතුරට ගිහිල්ලා කතා කරමු කොහොමද ස්ටේෂන් එක ගැන කියලා. මේක නිකන් හරියටම ඒ කියන්නේ එළියෙන් එද්දිත් එයාපෝට් එකක් වගේ. මොකද එදා අපි ස්ටේෂන් එකට මේ ස්ටේෂන් ආවම ඒ ෆීල් එක ඒ විදිහටම දැනුණා. ඉතින් මේක මාර ලොකු යෝගලන්ට පේනවා. ඉතින් අර
ඈතට අර හරියට නිකන් දිගට යනකන් තියෙනවා. මේ ස්ටේෂන් එක එකපාර ක්‍රවුඩ් එක ලක්ෂ 6ක් ඉන්න පුළුවන්. ඔයාලට දැන් හිතාගන්න පුළුවන් ඉතින් මේ ස්ටේෂන් එක කොච්චර ලොකුද කියලා. එහෙනම් අපිට දෙකට ට්‍රේන් එක තියෙන්නේ තවත් පැයයි හරියටම තියෙන්නේ. අපි එහෙනම් ටක් ගාලා යන් බලන්න. යා. මේක තමයි ස්ටේෂන් එකේ ඇතුළ තත්ත්වය. මාරම ලොකුයි. මේක ඇතුළේ ඉතින් ගොඩක් දේවල් තියෙනවා. අර පැත්තේ තියෙනවා රෙස්ටුරන්ට් ඒරියා එකක්. කෑම ගන්න ඒව කරන්න පුළුවන්. වෙන්ඩින් මැෂින්ස් තියෙනවා. ඊට පස්සේ මම දැක්කා වෙබ්සයිට් එකේ මේකේ තියෙනවා මේ ෆස්ට් ක්ලාස් ට්‍රේන් එක බුක් කරපු අයට මේ ලවුන්ජ් එකක් තියෙනවා. ඉතින් ඒ ලවුන්ජ් එක ආටිකල් එකේ තිබ්බ විදිහට ඕපන් කරලා තිබුණේ නැහැ. හැබැයි දැන් ඕපන් කරලා ඇති මම දන්නේ නැහැ කොහෙද කියලා. අපි බලමු. මේ පැත්තේ තියෙනවා රෙස්ටුරන්ට් ඒරියා එක. මෙතන තියෙනවා ගොඩක් කඩවල්. කෑම කඩවල්. බ්‍රෙක්ෆාස්ට් ලන්ච් ඩිනර් ඕන එක මෙතනින් ගන්න පුළුවන්. මේ පැත්තේ වොෂ්රූම් තියෙනවා. මාරම ලස්සනයි, මාරම ක්ලීන්. මෙතනින් යන්න පුළුවන් පාකින් එකට. මෙන්න මේ පැත්තේ තියෙනවා ටිකට් කවුන්ටර්ස්. ඔයාලට පේනවා ටිකට් කවුන්ටර්ස් ගොඩාක් තියෙනවා මේ පැත්තේ. ඉතින් අපේ ගේට් එක තියෙන්නේ මෙන්න මේ පැත්තේ. ගේට් B. එහෙනම් මේ පැත්තට ගිහිල්ලා බලමු. අපි ටිකට් වේලාසනින් බුක් කරා. මේ බුක් කරේ හැබැයි ස්ටේෂන් එකට ඇවිල්ලා කියන්නේ අපි එදා එයාපෝට් එකේ ඉඳලා එන ගමන් තමයි අපි බුක් කරේ. ඉතින් අපේ ටිකට් එකට කොච්චරක් ගියාද ඒ විස්තර අපි ඔයාලට යන ගමන් කියන්නන්නේ. ඔව් ඒ විස්තර ටික ගිහිල්ලා කතා කරමු. දැන් මේ එයාපෝට් එකලු. එයාපෝට් එක කියලා කියලාමයි කියවෙන්නේ. ස්ටේෂන් එක ගැන කතා කරමු. නෑ එහෙම හිතෙන්නේ නෑ. ස්ටේෂන් එකක් කියලා හිතෙන්නේ නෑ ඇත්තටම. මේක මොකද ස්ටේෂන් එකද මේ එයාපෝට් එකද? එයාපෝට් එක. එයාපෝට් එකලු. අර අතන ලොකර්ස් තියෙනවානේ. මෙන්න මේ පැත්තේ තියෙනවා මොඩල් එක. මෙන්න මේක තමයි සම්පූර්ණ ස්ටේෂන් එක. කස මේ ලොකස් ටික පෙන්න මුටක් ගාලා. එළිය අර පැත්තට. මෙන්න මේ පැත්තේ ලොකස් ලොගයක් තියෙනවා. අපිට ලගේජස් එහෙම දාලා යනවා නම් මේ ලොකස් වල දාලා යන්න පුළුවන්. ඇප් එකක් තියෙනවා මම හිතන්නේ ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මෙතනින් ඒකේ මොන හරි කී එක ගන්න නැත්තේ මේ තියෙන ලොකස්. ලොකු ලගේජස් ඒවා දාන්න පුළුවන්. මේ පැත්තේ තියෙනවා අපිට කැම ගන්න පුළුවන් කඩවල්. ලොකු සෙනගක් නෑ අද දවසේ. සමහරට ඒක සතිය දවසක් හින්දාද දන්නේ නැහැ. එහෙම නැත්තම් මේ ස්ටේෂන් එකේ හරියට විස්තර දන්නේ නැහැ. අපි පොඩ්ඩක් බලන්න ඕනේ යන ගම. මොනවාද ඔපරේට් වෙන්නේ කෝච්චි කියලා. මේ පැත්ත තනිකර පුටු තියෙනවා වාඩිලා ඉන්න පුළුවන්. වෙලාව තියෙනවා නම් මසාජ් කරන්න පුටු වගේක් තියෙනවා මේ පැත්තේ. මේ පැත්තේ සෑහෙන ලොකු ඒරියා එකක් තියෙනවා. වාඩි වෙලා ඉන්න ලොකු පිරිසකට ඉන්න. මම හිතන්නේ මෙතනත් ඉන්නවා සෑහෙන සෙනඟක් අපිට දැනෙන්නේ නැත්තේ මේක ලොකු නිසා. අපේ ගේට් B එකට යන්න ඕනේ අපි. මේ පැත්තේ මොන හරි ස්නැක්ස් මොන හරි ගන්නවා නම් ගන්න ඕනේ. අපිට මොන හරි ගත්තා නම් හරි මේ කෝච්චි යන ගමන් කන්න. ඇඳුම් තියෙනවා. charging stations තියෙනවා. අතන තියෙනවා ගේට් B එකේ. මාර ලේසි මේ ට්‍රිප් එකේ මොකද මේ බෑග් දෙක තුන විතරයි අපි අරන් ආවේ. ලොකු බෑග් එකයි බෑක්පැක් එකයි මගේ පොඩි කැමරා දාලා තියෙන බෑක්පැක් එකයි. මෙතන බෝඩ් එකේ තියෙනවා අපේ ට්‍රේන් එකේ තියෙන වෙලාව 1:55ට තමයි ඩිපාචර් එක තියෙන්නේ. අපේ ට්‍රේන් එකට තව පැය භාගයක් වගේ තියෙනවා. මේ ඉතින් මං ආව මොන හරි අපිට ස්නැක් මොන හරි ගන්න කියලා. යන ගමන් කන්න ට්‍රේන් එකේ ඇති. වැඩියෙන් කන්න ගන්නත් බෑ මොකද අපේ බජට් එකට හරියන්න තමයි කන්න ඕනේ. මේ පැත්තේ තියෙනවා ඇඳුම්. කැෆේ තියෙනවා. නැති දෙයක් නෑ මෙතන තියෙනවා බන්ස් වගේ බලමු. මේ ස්ටේෂන් එකේ නම් මාර දේවල් තියෙනවා. බලන්න මෙතන තියෙනවා බ්ලඩ් ප්‍රෙෂර් මොනිටර් කරන්න පුළුවන් තැනකුත් කියන්නේ මැෂින් එක. ඒත් එක්කම මෙතන තියෙනවා ෆස්ට් එයිඩ් මොන හරි කරදරයක් වුණොත් ඒකේ බෙඩ් සේව ඔක්කොම තියෙනවා. ඊට පස්සේ අතන ලොස් ඇන්ඩ් ෆවුන්ඩ් රූම් එක අතන. අර හිතා වොෂ්රූම් තියෙනවා.
මේකේ මේ කියන්නේ අපිට මේක ඇතුළේ ඇවිද බලන්න දේවල් ගොඩක් තියෙනවා. ෆස්ට් ටයිම් මේ වගේ ස්ටේෂන් එකකට ආවේ තනිකරම එයාපෝට් එකක් වගේ. දැන් මෙතන තමයි වේටින් ඒරියා එක. අපේ ට්‍රේන් එක අතන ස්ක්‍රීන් එකේ වැටුනහම ඇවිල්ලා කියලා. ඊට පස්සේ මතනින් ගේට් එක ඕපන් කරන්නේ. එතකන් අර එයාපෝට් එකේ වගේ අපිට වාඩි වෙලා ඉන්න තියෙන්නේ අපේ වෙලාව ලඟ වෙනකම්. And water bottle. අපේ ට්‍රේන් එක ආවා ප්ලැට්ෆෝම් නම්බර් 1 එකට. අපි දැන් යනවා. The train depart from here, but for this station is not here. So you have to change your the station from here. Okay. Yeah, But you have I to- asked the ticket counter. She said Where? we can in Dong Muang. She said No, we no, can from go. here you cannot. You have to change. You have to change. Go to the ticket office, go straight, turn right. Yeah, exit door and move forward. Yes. Change the station from here, not down here. Because So what time train is? start from here like 14:50. 14:50. 15. Yes. So we have to buy another ticket. No, you need to buy just change the station. I have to change. Yeah. In the ticket counter. Yeah. යන් ටිකට් එකේ ස්ටේෂන් එක අපි ගත්තේ දොන් මුවන් වලින්නේ. ඒක චේන්ජ් කරන්න ඕනේ කිව්වා මේකට. นี่ขบวน139นะออกทุ่ม25ลงอุบลราชธานี මේක 10ද? This 10? 10 yes Right? yes Okay. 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 What is the platform? 1 or 2 1 or 2. Okay. Thank you. Let's go. අපිට මාර වැඩේ වුණේ. අපි තායිලන්ඩ් ආව දවසේ එතන මේ එයාපෝට් එක ගාව ස්ටේෂන් එකෙන් අපි ට්‍රේන් එක බුක් කරා මේ චෙන්මයි වලට යන්න. එතනින් තමයි බුක් කරේ. ඊට පස්සේ එතනින් කිව්වා ඕන ස්ටේෂන් එකකින් නගින්න පුළුවන් කියලා කියන්නේ. දැන් මේකත් තායිලන්ඩ් වලම තියෙන්නේ මේ ස්ටේෂන් එක. අපි දැන් මේ ඉන්න එක ට්‍රේන් එක ප්ලැට්ෆෝම් එකට ආවට පස්සේ ටිකට් චෙක් කරනකොට ඒගොල්ලෝ බලලා කිව්වා මේ ටිකට් එක චේන්ජ් කරගන්න ඕනේ මේ මෙතන නගින්න බෑ නැත්තම් කියලා. ඊට පස්සේ මම හිතන්නේ කසුන් තව ගෙව්වා චේන්ජ් කරගන්න බාට් 18ක් හරි 16ක් හරි ඔය ගාන. දැන් ඒකත් ගෙවලා මේ ආයි ටිකට් එක චේන්ජ් කරගත්තා. ට්‍රේන් එක ඇවිල්ලා තකෝ දැන් කට්ටිය දාන්න මෙතුළට. ඉතින් අපි මේ බෑගොත් උස්සගෙන ආයි ගියා කවුන්ට් එක ගාවට. මේ පස්සේ මතක් වුණේ මට එල්ලන්ට ඉන්න තිබ්බනේ කියලා මමත් ඒ කලබලයට දිව්වා. ඉතින් පොඩි දුරක් නෙමෙයිනේ යන්න තියෙන්නේ කවුන්ට් එකට. එන්න දුර ගියා ඉතින්. හරි. දැන් බෝඩින් ටයිම්. හරි මේ විදිහට ටිකට් එක චේන්ජ් කරගත්තා. මෙන්න මේ වගේ queue එකක් තියෙනවා. platform number 1 හරි 2 හරි තමයි අපේ කෝච්චිය තියෙනවා queue. නේද? යාළුවෙක් කතා කරාද? වාව්. පරිසංගල් දෙයක් නැති කරගෙන බෑ කොච්චි යන්න වෙන්නේ. මේ මැදින් ඉන්නේ. කොටිකට වෙන්න තාත්තා. යේ. කාදේ. Thank you. Yeah. Yay. යන්න කිව්වද? Wow. ඒගොල්ලෝ platform එකට යන්න දෙන්නේ නැහැ අන්තිම මොහොත වෙනකම්. මම හිතන්නේ අනිත් පැත්තෙන් කට්ටිය බහැලා ගිහිල්ලා මේ පැත්තේ ටිකට් check කරලා train එකත් check කරලා තමයි මේ පැත්තෙන් gate එක open කරලා කට්ටියව ඇතුළට යවන්නේ. airport එකම තමයි ඉතින්. නේ ලීනා. airport එක වගේමයි නේ? ඔව්. කො ටිකට් එක වගේ.
Woo! Then the mogo kiwe, okay kiwe. Wow, ele. In a station nigga. Amazing. අපේ ට්‍රේන් එක එහා පැත්තේද කොහෙද? ටග්ගල් යන ට්‍රේන් එක. මේ තියෙන මේක වෙන්න. Say. Car 10, 1 person and car 11, 1 person. Okay. This 11. Different box. Oh my god. Yeah, but we are 11 family. one people. This 11 one people. This car 10 together. හරි පොඩි අලකලංචියක් වුණා මේ ටිකට් එකේ මේ බොක්ස් දෙකක් දාලා තියෙන්නේ. ඒ කියන්නේ මගේ ටිකට් එක වෙන බොක්ස් එක එලිලා වෙන බොක්ස් එක. කලින් එකට දාලා තිබ්බේ. හැබැයි මෙතනින් ආයි චේන්ජ් කරද්දි මම හිතන්නේ මොකක් හරි චේන්ජ් වෙලා දැන් මෙතන ඉන්න එක්කෙනා ආවට පස්සේ යාට පොඩ්ඩක් රික්වෙස්ට් කරලා බලන්න ඕනේ මේ සීට් එක චේන්ජ් කරගන්න පුළුවන්ද කියලා. try කරලා බලමු. හරි කෝච්චිය නම් ඔන්න පිටත් වුණා. වීදුරුව පොඩ්ඩක් පැහැදිලි මදි වගේ ඔයගොල්ලන්ට එළිය පෙන්න ගන්න නම් බලමු වෙන වෙලාවක ෂේප් එකේ පෙන්නන්න. දැන් පොඩ්ඩක් විකාර වෙලා ඉන්නේ එහා පැත්තට ය아가න්න විදියක් නැතුව. මේක පට්ට ලොකු ස්ටේෂන් එකක්. ප්ලැට්ෆෝම් තියෙනවා බර ගාන. මේක තමයි මම ඉන්න තැන. මෙතන තියෙනවා මෙන්න මේ වගේ සීට් එකක්. ඒ කියන්නේ මෙන්න මේ වගේ සීට් දෙකක් දෙපැත්තේ තියෙනවා. මේ දෙක හවස 6න් පස්සේ ඒගොල්ලෝ බෙඩ් එකක් විදිහට හදලා දෙනවා. ඉතින් එතකන් අපිට හදන්න බෑ. උඩ තමයි අනිත් මේ ස්ලීපින් මේ බෙඩ් එක තියෙන්නේ. එතකොට ඒකත් හදන්නේ හවස 6න් පස්සේ. එතකන් මේ දෙකේ ඉන්න කෙනාට මේ දෙපැත්තේ වඩලා ඉන්න පුළුවන්. ඉතින් එහෙම තමයි නම්බර්ස් තියෙනවා. අතන තියෙන නම්බර් 40, මේ පැත්තේ තියෙන 39. සද්දෙත් එක්ක ඔයගොල්ලන්ට පැහැදිලිද දන්නේ. ඉතින් 6න් පස්සේ තමයි මේ නින්දේ එක්ස්පීරියන්ස් එක බලන්න වෙන්නේ. එතකන් ඉතින් පොඩ්ඩක් මෙහෙම ගිහිල්ලා බලමු. දැන් ලන්ච් මොන හරි ගන්න ඕනේ. මෙතෙන්ට එක්කෙනෙක් ආවා. මේ මොන හරි අරගෙන මං හිතුවා පස්සේ ගන්නවා කියලා පොඩ්ඩක් මේක මේ සෙටල් වුණා. මොකද අරගෙන දැන් කන්නත් බෑනේ. එහෙනම් ගිහලා බලමු. දැන් ඊළඟ ස්ටේෂන් එක දොන්ග්මුවෙන් ස්ටේෂන් එක. ඒකෙදි කවුරු හරි ආවොත් බලමු කතා කරලා පොඩ්ඩක් චේන්ජ් කරගන්න පුළුවන්ද කියලා. Thank you क्या හරි ඔන්න මේ මම ආවා චමරිලා හිටපු දැන්ට මට මෙතනට එන්න chance එක හම්බුණා. මෙතන හැබැයි තාම කවුරුත් ඇවිල්ලා නැහැ. ඉතින් අර ටිකට් චෙක් කරපු ඔෆිසර් කිව්වා මේ අවුලක් නැහැ දැනට මෙතනට යන්න කියලා. ඉතින් අපේ බෑග්ස් තියාගන්න මේ වගේ තැනක් තියෙනවා. බෑග්ස් තියාගන්න පුළුවන්. මෙතන උඩින් තියන්න පුළුවන්. ඊට පස්සේ මේක තමයි අපේ එක බෙඩ් එකක්. මේක 6න් පස්සේ මේ ඕපන් කරනවා. බහින් පුතේ. දැම්ම නගින්න එපා. දොම්මුවෙන් ස්ටේෂන් එකේත් අපි ආවා. ඒක පහ වුණාට පස්සේ තමයි මට මෙතෙන්ට එන්න හම්බුනේ. මෙතන තියෙනවා පල්ලෙහා මේ මෙතන දිග අරගන්න පුළුවන් ටේබල් එකක්. බලමු එහෙනම් අපි කෝච්චි ගමන කොහොමද ඈ? ටේබල් එක දාමුද අපි? දාමු. කොහොමද දන්නේ ඒක දාන්න? මෙතනින් ගන්න බලන්න. මේකද ගන්න තියෙන්නේ. ඔව් නේ. මෙන්න මෙතන මේ යට තමයි ටේබල් එක තියෙන්නේ. බලමු කොහොමද දාන්නේ කියලා. එළම හැට. තමයි දෙකක් තියෙනවානේ. ඔව්. මේ අල්ලගන්න.
මෙතනට කපු දෙකක් තියෙනවානේ. ඔව්. මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ වගේ. හරි. ෂාප්යිද? හරි. වරුනේ ඒක. මෙතන තියෙනවා මේක කපලා තියාගන්න මෙතන සෙට් වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ෂූටින් ලොක් වෙන්න මේවා දෙකක් තියෙනවා. දැන් ටේබල් එක තියෙනවා. කෑම තමයි නැත්තේ. කෑම දෙන්න. හරි දැන් අපිට පුළුවන් එඩිට් එකක් කරගෙන යන්න. අපේ මොකද මේ දැන් මේ දවස්වල වෙනකොට අද පෙබරවාරි මාර්තු 13නේ. ඉතින් අපේ සීෂෙල්ස් වීඩියෝස් වල වීඩියෝස් 3යි තාම දාලා තියෙන්නේ. දැන් 4 වෙනි වීඩියෝ එක තාම එඩිට් කරන ගමන් ඉන්නේ. ඉතින් කස්සෙන්ට පුළුවන් දැන් යන ගමන් වීඩියෝ එකත් එඩිට් කරන්න. Kita kena masa Mr. Bean. Oh, nice. මේක අනිත් පැත්ත හරවන්න. Thank you. අනේ මේ ස්ටේෂන් එක බලන්නකෝ. ලස්සනයිනේ. තාම හවස 4යි වෙලාව අපිට යන්න තියෙනවා අන්න ලස්සන පාසල. අන්න ඒ වගේ ලස්සන පන්සල් ගොඩාක් තියෙනවා නෝත් සයිඩ් එකේ. ඒ කියන්නේ අපි යන්නේ චෙන් මායි චෙන් රායි වල. අපි මුලින්ම යන්නේ චෙන් මායි වලට. ඊට පස්සේ තමයි අපි බස් එකක් අරගෙන චෙන් රායි යන්න ප්ලෑන් කරගෙන ඉන්නේ. ඉතින් අර මම කලින් පෙන්නුවා වගේ පහ වුණා වගේ ලස්සන පන්සල් ගොඩාක් තියෙනවා. ඉතින් ආසයි යන්න. මොකද පොඩක් දැන් තායිලන්ඩ් කියලා කිව්වහම චෙන් මායි චෙන් රායි කියලා කියන්නේ ඇත්තටම පොඩි වෙනස් එක්ස්පීරියන්ස් එකක්. ඒ කියන්නේ ගොඩක් අය තායිලන්ඩ් එන්නේ කියන්නේ shopping කරන්න ස්ට්‍රීට් ෆුඩ් කියන්නේ බැංකොක් වල ගොඩක් අය ඉන්නේ. පතාය ඕවලනේ යන්නේ. ඉතින් දැන් මේ පැත්ත ඇත්තටම වෙනස්ම පැත්තක්. කියන්නේ පොඩි අර විලේජ් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. එතකොට අර බිසි නැති ඒ කියන්නේ දැන් පාරවල් ගත්තත් අර බැංකොක් වගේ බිසි නැති ඒ වගේ පැත්තක් තමයි චෙන් මායි කියලා කියන්නේ. ඉතින් අපිත් ඉතින් මේවා දැනගත්තේ එක බ්ලොග්ස් බලලා වීඩියෝස් බලලා ඒ විදිහට. ඉතින් බලමු ගිහිල්ලාම තමයි එක්ස්පීරියන්ස් කරලාම තමයි හරියටම ඔයාලට කියන්න වෙන්නේ මේ පැත්ත මොන වගේද කියලා. ඉතින් ඔයා කිව්වද කසුන් අපි ටිකට් බුක් කරගත්ත කතන්දරේ. ඉතින් මේ අනිත් දේ තමයි දැන් අපි මේ නෝත් සයිඩ් එකට කියන්නේ මේ පැත්තට එනවා කියලා තීරණය කරාට පස්සේ අපි බැලුවා මේ පැත්තට යන්න පුළුවන් කියන්නේ ට්‍රාන්ස්පෝර්ටේෂන් විදි මොනවාද කියලා. එතකොට ට්‍රාන්ස්පෝර්ටේෂන් ගත්තොත් බස් එකේ යන්න පුළුවන්, ට්‍රේන් එකේ යන්න පුළුවන්, ඩොමෙස්ටික් ෆ්ලයිට් එකේ යන්න පුළුවන්. එතකොට ඩොමෙස්ටික් ෆ්ලයිට් එකේ නම් සාමාන්‍යයෙන් අපිට පැයක් වගේනේ. ඔව් පැයක වගේ වෙලාවක් තමයි යන්නේ බැංකොක් ඉඳලා චෙන් මායි වලට. ඉතින් ට්‍රේන් එකේ බස් එකේ යනවා නම් මෙන්න මේ වගේ පැය 15ක් 12ත් 15ත් අතර කාලයක් යනවා අපිට චෙන් මායි වලට යන්න. ඉතින් ඊට පස්සේ අපි දැන් හිතුවා හරිය ඊට පස්සේ අපි ගණන් බැලුවට පස්සේ ඇත්තටම අපිට වෙච්ච පොඩි මිස්ටේක් එකක්. මේ ලොකු මිස්ටේක් එකක්. දැන් අපි දිනේ ඇත්තටම දැන් 2024 මාර්ච් වලනේ අපි යන්නේ. අපි ඒක පොඩි වැරදීමක් වෙලා අපි 2025 මාර්ච් වලට තමයි අපි ටිකට් එක මේ බලලා තියෙන ගණන්. එතකොට අපිට ගණන් පෙන්නුවේ තුන්දෙනාටම රුපියල් 55000ක් වගේ ගාණක් තමයි පෙන්නුවේ. ඊට පස්සේ නිකන් අපි බැලුවාම ට්‍රේන් එකේ ෆස්ට් ක්ලාස් යනවටත් ඊට වැඩිය ගාණක් වෙන්නවා. ඊට පස්සේ අපි බැලුවා හරි එහෙනම් ඒකට කියන්නේ ට්‍රේන් එක යනටත් වඩා අඩුයිනේ දැන් මේ ඩොමෙස්ටික් ෆ්ලයිට් එක කියලා අපිට අක්කලා ටිකට්ස් බුක් කරා. ඉතින් ඇත්තටම මේ අපි 10 වෙනිදා තමයි තායිලන්ඩ් වලට ආවේ. අපි හරියටම 9 වෙනිදා රෑ ආයෙම පොඩ්ඩක් චෙක් කරනකොට තමයි දැක්කේ. අපි 2025ට තමයි චෙන් මායි යන ටිකට් දාලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඉතින් ඇත්තටම අපිට කරන්න කිසිම ඔප්ෂන් එකක් තිබ්බේ නැහැ. පස්සේ අපි බැලුවා ආයිමත් ටිකට් මාරු කරගන්නවා නම් කොහොමද ඩේට් චේන්ජ් කරගන්නවා නම් කොච්චර ගෙවන්න වෙනවද කියලා. එතකොට අපිට ආවා අපිට කීයක් ගෙවන්න ආවද කසු? ටිකට් චේන්ජ් කරන්න අපිට තව 80000ක් විතර වැඩිපුර ගෙවන්න වෙනවා කියලා තමයි පෙන්නුවේ. 80000ට වැඩි හැබැයි බැගේජස් එක්ක එනකොට මේ ටිකක් ගාණ වැඩි. ඉතින් අපි මේ වෙලාවේ බැලුවා මොකද්ද මේකට කරන්න පුළුවන් ඔප්ෂන් එක. මොකද අපි වැඩිපුර තව 80000ක් ගෙවනවද නැත්නම් අර
50,000 කියන්නේ 40,000 පාඩු කරගෙන වෙන එක්ස්පීරියන්ස් එකක් ගන්න ට්‍රේන් එකේ යනවාද කියලා. පස්සේ ඉතින් තීරණය කරා දැන් කොහොමත් අර නැති වෙච්ච එක නැති වෙලා ඉවරනේ. හැබැයි ඒක 2025ටනේ බුක් කරලා තියෙන්නේ. ඒතකොට සමහර විට අපි ආයි සමහර විට මේ තායිලන්ඩ් આવුත් අපිට ඒ කියන්නේ ඒකේ තව chance එකක් තියෙනවානේ. අපිට 2025 තායිලන්ඩ් එනවලු. එන්නේ නැහැ. නමුත් වැරදිලා හරි මොනාට හරි සිද්ධියක් වෙලා ආවොත් අපිට ඒ ටිකට් එක තියෙනවා. මේක නිසා අපි හිතුවා ඒක වියදම් කරපු එක තාම අපතේ ගිහිල්ලා නැහැ. ඒ නිසා ඒක තියලා අපි ආයි අලුතෙන් ටිකට් එකක් බුක් කරන්න ට්‍රේන් එක යන්න කියලා. ට්‍රේන් එක යන්න පැය 15ක් යනවා. ඉතින් ලාභම ක්‍රමයේ ට්‍රේන් එක යන එක. හැබැයි ලේසි ක්‍රමය ෆ්ලයිට් එක යන එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ ටිකට් බුක් කරපු දේ උනේ. ඉතින් ඒකත් එක කියන්න ඕනේ අපි ඊට පස්සේ කියන්නේ 9 වෙනිදාම අපි 10 නේ එන්නේ හිටියේ. 9 වෙනිදා බැලුවා අපි ටිකට් එක කියන්නේ ට්‍රේන් ටිකට් බුක් කරන්න. ඊට පස්සේ ට්‍රේන් ටිකට් බුක් කරන්න අපිට ෆස්ට් ක්ලාස් ට්‍රේන් පෙන්නුවෙත් නැහැ. ටිකක් ගාණත් වැඩි පෙන්නුවා. ඊට පස්සේ අපි දෙන කතා වුණා අපි දැන් 10 යනවනේ. 10 ගිහිල්ලා එහෙම මේ අපි එයාපෝට් එකෙන් බැලලා අපි චෙක් කරාම තිබ්බා එයාපෝට් එකේ ඉස්සරහම ට්‍රේන් ස්ටේෂන් එකක් තියෙනවා. ඉතින් අපි දෙන්න හිතුවා හරියන එතනින් බැලලා එහෙමම මේ මොකද අපිට ටයිම් උත් තියෙන නිසා චෙක් ඉන් ටයිම් එක තිබ්බේ දවල් 2ට වෙලාවක් තියෙන නිසා අපි එහෙමම එයාපෝට් එකෙන් බැලලා ටිකට්ස් බුක් කරමු කියලා. ඊට පස්සේ අපි එදා 10 වෙනිදා තමයි ටිකට් බුක් කරේ තායිලන්ඩ් වලට ඇවිල්ලා. ඊට පස්සේ ට්‍රේන් ටිකට් වලට ගියා 14,000 ගාණක්. ඉතින් ඒ විදිහට තමයි අපේ ඒක උනේ. ඉතින් මේ එලීලා නිදි මෙතන. ඉතින් ওই විදිහට තමයි අපේ ටිකට් වල ප්‍රශ්නේ උනේ. ඉතින් අපිට ඇත්තටම කියනවා නම් මේ වෙලාවේ හැටියට ඒක අවාසි දෙයක්. හැබැයි අපි ලබන අවුරුද්දේ අර කසුන් කිව්වා වගේ අපි ආයි සමහර ට්‍රැවල් කරොත් අපිට ඒක ලොකු වාසියක්. මොකද දැන් මෙච්චර කලින් ටිකට් බුක් කරනවා කියලා කියන්නේ කොහොමත් අපිට 3 දිනකටම ටිකට් හම්බුනේ 50,000 ගානකට. ඉතින් බලමු. අම්ම ගත්තේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මොන හරි ටිකට් එකක් බුක් කරද්දී ඇත්තටම අපි වෙන්දර හරියට බලලා බුක් කරන්නේ. ඉතින් මේක මන් දන්නේ අපිට කොහෙන් හරි මිස් වුණා. ඉතින් ටිකට් එකක් බුක් කරනකොට අනිවාර්යෙන් බලන්න දින අවුරුදු මාස ඒ ටික හරියටම බලලා බුක් කරන්න. මේ මොකද කලබලේ සමහරක් වෙලාවට බුක් කරනකොට මේ වගේ දේවල් වෙන්න පුළුවන්. ඔව්. ඉතින් ඕක තමයි උනේ. ලස්සන කුඹරක් පාස් කරගෙන යන්නේ. කොළ පාටට. එහෙනම් අපේ එලිනත් චුට්ටක් නිදා ගන්නවා. අපි හවස ටයිමත් හම්බෙමු. අපි රැට මේක බෙඩ් එක හදාගත්තට පස්සේ කොහොමද මෙතන විදිය කොහොමද කියලා අපි ඔයාලට පෙන්නන්න. ඉතින් කසනුත් දැන් එඩිට් එක පටන් ගත්තා. සීෂෙල්ස් වල 4 වෙනි එපිසෝඩ් එක. ඒකත් මාර වැඩක් වුණේ. මේ අපි මම ඩාවින්සි ෆයිල් එක හරියට සේව් කරගෙන නැහැ. මොකද මම ඩාවින්සි වලට අලුතෙන් මාරුනේ. ඉතින් ෆයිල් එක හරියට සේව් කරගෙන එඩිට් කරපු ෆයිල් එක මෙහෙට ආවට පස්සේ වැඩ කරන්නේ නැහැ. ඉතින් දැන් ආයි මේ මුල සිට එඩිට් කරන්න වෙනවා. ක්ලිප් තෝරලා ආයි වෙන ප්‍රොජෙක්ට් එකක් හදලා අනික දැන් අර PC එකේ කරන තරම් ලේසියෙන් කරන්නත් බෑ. මොකද මේ ලැප්ටොප් එක ගොඩක් පොඩි. එකපාරට අර ස්ක්‍රීන් දෙකේ එඩිට් කරලා මේකට ආවට පස්සේ එනම විකාරයි. ඉතින් කොහොමද දැන් බ්ලොග් එක දාන්න එක හෙට දවසේ කොහොම හරි බ්ලොග් එක දාන්න ඕනේ. ඉතින් බලමු පුළුවන් විදිහට එඩිට් කරලා දානවා කියපු නිසා. ඔන්න මේ විදිහට තමයි වැඩේ පටන් ගත්තේ. මෙතන ටේබල් එක තියෙන හින්දා වැඩේ ලේසි. ඊබඩ්ස් දෙකක් ගෙනාවා. ඒකින්ද දාගන්න පුළුවන්. කෑම නම් එනවා ගොඩක්. එකක් නෑර එකක් එනවා. සමහර කෑම අපි දන්නෙත් නැහැ. මේ තායි කෑමනේ ගොඩක් ඒවා. ඉතින් දැන් අපි දෙන බැලුවා ඇත්තටම අපිට කන්න ආසයි. ඒ වුණාට අපිට මේ සල්ලි නෑ. බජට් ට්‍රිප් එකක් මේ අයියෝ. ඔයගොල්ලෝ දන්නවනේ දැන් වීඩියෝ එක මුලින් ඉඳලා බැලුව කෙනෙක් නම් දන්නවා මේක බජට් ට්‍රිප් එකක් කියලා. ඉතින් අපිට මේ බඩගිනිත් නෑ එකක් තියෙනවා. ඔව් බඩගිනි නෑ. මේ වෙලාවේ හැබැයි මේව පස්සේ ඊට කියලා දන්නෙත් නෑ. මොකද රෑ නිදාගත්තට පස්සේ බලමු මොකක් හරි අනේව. ඔව් දැන් එලිනත් නිදි මගේ ඔඩොක්කුවේ නිදි හොඳටම. ඉතින් නෑ ඇත්තටම මේ සල්ලි නෑ කියලා කියන්නේ දැන් අපිට මේ වියදම් කරලා ගන්න පුළුවන්. හැබැයි දැන් මේක කියන්නේ දැන් අපි ඔයාලට කියනවනේ දැන් මේක අපි මෙහෙම දෙයක් කරන්න කියලා.
ඒක මේ අපි දැන් ප්‍රැක්ටිකල් කරන්න පුළුවන්ද කියලා හරියටම බලන්න ඕනේ. කියන්නේ බොරු කරන්නේ නැතුව. කියන්නේ අපිට පුළුවන් දැන් ඕනනම් ඕගොල්ලන්ට කියන්න දෝ ෂේප් එකේ කාලා හැම දෙයක් කරන්න. එහෙම නෙමෙයි. අපිට ඕනේ ඇත්තටම බජට් ට්‍රිප් එකක් මේ විදිහට අපිට කරන්න පුළුවන්ද කියලා. කියන්නේ නැත්නම් මෙහෙමනේ දැන් අපි එහෙම හිතලා කරේ නැත්නම් අපිට මේකට ලොකු වියදමක් යනවා මේ ට්‍රිප් එකට. ඒකයි දැන් සමහර අය හිතන්න පුළුවන් අපි මේ බජට් ට්‍රිප් එකක් කරලා නිකන් මේ අර මේ නිකන් නොකා නොබී එහෙම ඇවිදිනවා කියලා. මේ ට්‍රිප් එකේ අපේ පළවෙනි කියන්නේ පරමාර්ථය තමයි චෙන්ග් මායි එක්ස්ප්ලෝර් කරන එක. සහ මේ අපිට චෙන්ග් මායි එක්ස්ප්ලෝර් කරද්දී අපිට මේ විදිහට සර්වයිව් වෙන්න පුළුවන්ද කියන එක. ඉතින් අපේ අර කන බොන ඒවාම නෙමෙයි ලොකුවට ඉන්ට්‍රස්ට් එක තියෙන්නේ. ගොඩක් තැන් එක්ස්ප්ලෝර් කරගන්න එක තමයි ලොකුම ආසාව තියෙන්නේ මේ ට්‍රිප් එකේ. ඉතින් ඒක නිසා අපි ඒකට ප්‍රයොරිටි දීලා පුළුවන් තරම් අනිත් දේවල් වලින් අපි අඩු කරනවා. දැන් තව ටික කලින් අපි කතා කරන්නේ එහෙම. ටී තියෙනවා, ස්නැක්ස් තියෙනවා. Thank you. Kopi. Halo, kopi. මේ පැත්තේ ලස්සන කුඹුරු යායවල්ම තමයි දැන් පැය ගානක තියෙන්නේ. ගොඩක් වෙලා ඉඳන් පහු වෙන්නේ. මේ හරිය එහෙම තියෙනවා මේ පොඩ්ඩක් ගින් තියපු හරියවල්. මේ ඊයේ දවසේ බැංකොක් වලට පොඩ්ඩක් වැහලා තිබුණා. අපි උදේ හැරෙද්දී තමයි එකක් දැනගත්තේ. චෙන්ග් රායි පැත්ත කොහොමද දන්නේ නැහැ. අපි ගාව ඇප් එකක් තියෙනවා. මම ඒ ඇප් එකෙන් තමයි මේ අපේ නනවලන් මෙන්න මේ ඇප් එකේ එයා ක්වොලිටි එක බලන්න පුළුවන්. මොකද අපිට ඇත්තටම බැංකොක් වලට ආවට පස්සේ තමයි ආරංචි වුණේ මෙහි දැන් යන්නේ බර්නින් සීසන් එක කියලා. කියන්නේ චෙන්ග් මායි චෙන්ග් රායි වල. ඉතින් අපි මේකේ දාගත්තා මේ මොකද තත්ත්වය කියලා බලන්න. දැන් දැනටනම් චෙන්ග් මායි චෙන්ග් රායි අවුලක් නැහැ. මේ ඉතින් සමහර වෙලාවට මේගොල්ලෝ ඔය හේන් එහෙම ගිනි තිබ්බහම මේ පැත්ත සම්පූර්ණ ඔය දුම එයා පොලියුෂන් වෙන සීන් එකක් තියෙනවා. ඉතින් මේගොල්ලෝ ගොඩක් චෙන්ග් මායි චෙන්ග් රායි පැත්තේ හේන් කරන නිසා ගොඩක් ඔය කුඹුරු වල වැඩ ඉවරුනාට පස්සේ ඒගොල්ලෝ ඒවා ගිනි තියනවා. ඉතින් ඒකෙන් ලොකු දුමක් එනවා. ඉතින් අපි ඇත්තටම අපි මාර්ච් වල වීඩියෝ හෙව්වට වීඩියෝ තිබුණේ නැහැ. මොකද ඇත්තටම මාර්ච් කියන්නේ චෙන්ග් මායි චෙන්ග් රායි ඔෆ් සීසන් එක. බර්නින් සීසන් එකේ හින්දා ගොඩක් කට්ටිය මේ පැත්තට යන්නේ නැහැ. මොකද සමහර වෙලාවට ඒක සිටි එකේ ඉන්න බැරි තරමට ලොකු දුමක් එනවා කියලා තමයි සමහර අයගේ වීඩියෝ වල තිබ්බේ. ඒත් ඉතින් වීඩියෝ දෙකයි අපිට ඉන් හම්බුනේ. ඒ දෙකේ විතරයි මේ එහෙම විස්තරයක් තියෙන්නේ. මොකද අනිත් අය ගියේ නැති හින්දා ඒ ගැන විස්තර මොකුත් දාලා නැහැ. ඒ ගැන වීඩියෝ මොකුත් නැහැ. ඉතින් අපි හිතුවා කෝකටත් රිටර්න් ටිකට් එක බුක් නොකර මේ ගිහිල්ලා හොටෙල් එක බුක් කරේ නැහැ. හොටෙල් බුක් කරෙත් නැහැ ඒක නිසා. ඉතින් ගිහිල්ලා බලලා තත්ත්වේ ෂේප් නම් අපි ඒ පුළුවන් දවස් ටික එක්ස්ප්ලෝර් කරනවා. තත්ත්වේ දරුණු අතර හැරුණොත් අපි ටක් ගාලා මේ ටිකට් එක දාගෙන ආයි බැංකොක් වලට එනවා. ඊට පස්සේ මේ බබා ඉන්න නිසා ඊට පස්සේ අපිට ප්ලෑන් B එකකට යන්න වෙනවා. මොකද අපි ගොඩක් දේවල් හොයාගෙන ආවේ චෙන්ග් මායි චෙන්ග් රායි වල එක්ස්ප්ලෝර් කරන්න. ඉතින් ඒක නිසා අපි ආයි බැංකොක් වලට එනවා. ඉතින් ඒකත්තිත් අපිට දැන් හොයන්න දේවල් ගොඩක් තියෙනවා. බැංකොක් වල ඇවිදින්න දැන් මොනවද බලන්න යන්න තියෙන්නේ. ඉතින් මේ සෙට් එක බලමු. ඉතින් මේ ජර්නි එක පට්ටම ඉන්ට්‍රස්ටිං. ඒ කියන්නේ සතියක් විතර ඇති මේක මම කල්ලොත් කිව්වා සතියක් විතර ඇති මේක ප්ලෑන් කළා. ඉතින් ඒක නිසා මේ වෙන හැම දෙයක්ම අපිටත් අලුත්. මේ ටිකක් අර සමහර දේවල් ගැන දන්නවා සමහර දේවල් ගැන දන්නේ නැහැ. ඉතින් එහෙම යන ට්‍රිප් එකක්. දැන් අපි වෙනදා ට්‍රිප් ප්ලෑන් කරද්දී A to Z ප්ලෑන් කරනවා. යන්නේ මොකේද හරියටම මේ වෙලාවට මෙතන ඉන්නවා එහෙම කියලා. මේකේ එහෙම එකක් නැහැ. දැන් තමයි අපි මේ චෙන්ග් මායි වල ඇත්තටම මේ හොටෙල් එකකුත් මේ බුක් කරන්න හොයන්නේ. මේ මම මේ Onboard එකෙන් බැලුවා මේකේ තියෙනවා සෑහෙන අඩුවට. මොකද අපි බලන්න ඕනේ මේකේ තත්ත්වය මොකක්ද කියලා. ඒක නිසා ගිහිල්ලා අපි බැලුවේ ලොකු ගාණක් එකපාරට වියදම් නොකර මේ අඩුවටම තියෙන රූම් එක නැවතිලා මුලින්ම එක්ස්පීරියන්ස් එක ගන්න. බලමු මේ 1900 ගණන් වලටත් රූම් තියෙනවා. සාමාන්‍ය 3 star හොඳ රිවිව්ස් තියෙනවා. ගෙස්ට් හවුස් වගේ තියෙනවා. සමහර ඒවා 3 star වලට එහෙම යනවා නම් ටිකක් රුපියල් 3-4000ට වගේ වෙන්නත් ගන්න පුළුවන්. මේ OIO එකේ රූම්ස් තියෙනවා 2331යි. බලමු අපි එකක් බුක් කරගෙන කොහමද කියලා.
ඉතින් දැන් වෙලාව හවස 5:00යි. දැන් ඔන්න මේ වාව් මේ ලස්සන එන්ජින් එක. ඔච්චිය. ඉතින් දැන් මේකේ ඉන්න ඔෆිස් ඇවිල්ලා මේ ඇඳවල ටික arrange කරනවා. ඉතින් මේ වෙන්දට normal තියෙන මේ විදිහට මේ විදිහටම තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට arrange කරනවා. blanket දාලා ලස්සන අලුත් ඒවා දාලා මේ bed sheet දාලා pillow එකක් දීලා මේ curtain එකක් දානවා ඊට පස්සේ මේ වගේ ඒවා දාලා ලස්සනට arrange කරනවා. ඉතින් මට edit කරන්න තියෙන හින්දා මම බැලුවේ පල්ලෙහා ටික පස්සේ හදා ගන්න උඩ එක දැනට හදා ගන්න කියලා. මේ බලමු මේ පැත්තේ ලස්සන යනවා කෝච්චියක්. ලස්සන කෝච්චියක්ද? අර පැත්තේ sunset එකක් පේනවා. මෙන්න මේ විදිහට තමයි ඒගොල්ලෝ මේක arrange කරලා දෙන්නේ. උඩ කෑල්ලේ තමයි මේ ඔක්කොම blanket ඔක්කොම ටික තියෙන්නේ. ඒක නිසා හදනවා නම් දෙකම එකපාර හදන්න ඕනේ කිව්වා. ඉතින් මං කොහේ නම් හදලා දෙන්න කියලා. මේ දාගෙන edit කරන්න පුළුවන්. එල්ල කොයි බෙඩ් එකේද ඉන්නේ? කොයි එකේද ඉන්නේ? බිම එකේ? තාත්තා උඩට යන්න එහෙනම්. තාත්තා උඩට යන්න. Đấy. Tiếc. ඒ කියන්නේ උඩ එක හදන්න බැහැලු. හදනවා ඒ කියන්නේ උඩ තමයි බඩු ටික ඔක්කොම තියෙන්නේ. Thank you. Yay. Okay. Ở đây. Chà. Hả? Okay. Mau udah deh lah. පට්ට සීතලයි මේක ඇතුලේ. ෆ්‍රිජ් එකක් වගේ නේ. හරි ඔන්න මෙන්න මේ විදිහට තමයි අපේ නිදන කාමරය. මේ ට්‍රේන් එකේ ඔක්කොම මේ විදිහට තමයි arrange කරලා තියෙන්නේ. හැමෝගෙම ඒ ටික arrange කරලා තියෙනවා මේ අර පැත්තේ ලස්සන sunset එකකුත් තියෙනවා. ඔයා වීඩියෝ කරනවා අපි එතන ඉන්නනේ. ආ. මම යනවා. බයි. කොහෙ යන්නේ? මම යනවා. අපි එන්නේ කොට එක. මට ඉන්න තැනක් නැහැ. එන්නේ එල්ලේ බෑරට බලන්න ඉන්නේ. කොහෙද යන්නේ? ඔන්නේ කොච්චි. ඉන්දියාව මතක් වුණානේ. එහෙනම් ඔව් ඉන්දියාව මතක් වුණා මෙතෙන්ට ආපුවම මේ හැබැයි ඊට වැඩිය හොඳ මේ ක්ලීන් එකට මේ මොනවාද මේ බෙඩ් ෂීට් එතකොට පිලෝ කේස් ඔව් එතකොට මේ කර්ටන්ස් මේ හැම දෙයක්ම මාරම ක්ලීන්. ඉතින් අර දැක්ක ගමන් මේ කිසිම අර බයක් නැතුව ටක් ගාලා ගෙදර වගේ ඇඳට පැනලා නිදා ගන්න පුළුවන්. මේකසු. ඔව්. ඉතින් ඒවා මේ බොහොම පිරිසිදුව මේ අර කලින් පෙන්නුවා වගේ උඩ කෑල්ලේ දාලා තියෙන්නේ. මේ අර ඉල්ලුවාම ගෙනල්ලා දෙනව නෙමෙයි. ඉතින් ඒක හින්දා කලින් ඒවා arrange කරලා තියෙන නිසා හිතද හැකි මේවා හොඳ
පිරිසිදු ඇති කියලා. අනිත් එක තමයි දැන් අපේ අර ඉන්දියාව ටුවර් එකේ ට්‍රේන් රයිඩ් එකත් එක්ක කම්පෙයාර් කරනකොට මේකේ වෙනම මේ සීට් එක දිගහැරලා ඒක උඩින් මෙට්‍රස් එකකුත් දානවා. මෙට්‍රස් එකක් දාලා තමයි බෙඩ් ෂීට් එක දාන්නේ. දැන් අපිට ඒ එක්ස්පීරියන්ස් එක තිබ්බේ අර ඒ ෂීට් කියන්නේ අපේ සීට් එක දිගහැරලා ඒකට බෙඩ් නිකන් ෂීට් එක බෙඩ් ෂීට් එක විතරයි දාන්නේ. මෙට්‍රස් එකක් දාන්නේ නැහැ. ඉතින් මෙට්‍රස් එක දැම්මම පොඩි දැන් නිකන් පොඩි මෙට්ට සීන් එකක් තියෙනවා. මාර කම්ෆර්ටබල් අර සීට් එකේ ඉන්නවට වඩා දැන් සීට් එක නම් අපි සමහරවල් නිදා ගන්නවනේ ඒත් අපිට තේරෙනවනේ අර සීට් එකෙන් සීට් එකේ ඉන්න කියලා. ඔව් ඒ කියන්නේ අර බෙඩ් ෂීට් එක දැම්මම සමහරවල් ලිස්සනවනේ. සීතල එනවා බෙඩ් ෂීට් එක ලිස්සනවා. දැන් මේකේ මෙට්ටේ දැම්මට පස්සේ ඒක ඒ ප්‍රශ්නේ නෑ. ඔව් මේ බ්ලැන්කට් එකත් මේ අර හොඳට මේ ඇඟට පෙරවගත්තාම හොඳ සීතලට තියෙන හොඳ පොඩක් ගානකම වැඩි බ්ලැන්කට් එකක්. ඉතින් දැන් ඉතින් නිදාගෙන තමයි තියෙන්නේ. හැබැයි නිදා ගන්න කලින් රෑට කන්න ඕනේ. මොනවායි කමු අපි. ඉතින් අපි බැලුවේ රෑ දැන් වෙලාව 6:10යි. අපි බැලුවේ මේ ටිකක් 7-8 වගේ වෙනකොට මේ නිදා ගන්න. ඇහැරලා ඉන්නේ නැතුව. මොකද අපි හෙට උදේ 4 වෙනකොට චෙන් මායි වල. ඉතින් ඒක නිසා පැය 10ක්වත් පැය 8ක්වත් අඩුම ගානේ අපිට හොඳට නිදා ගන්න තිබ්බොත් අපිට කියන්නේ හෙට දවසේ පොඩ්ඩක් එනර්ජි එකෙන් ඉන්න පුළුවන්. නැත්නම් හෙටත් අපි මේ ඒ කියන්නේ නිදිමත ඩල් වෙනවා අපි. ඩල් වෙනවා. ඔහෙම ඉන්න වෙන්නේ. ඒක අපි අනික ඊයේ කසුන් එඩිට් එකක් කරා ඊයේ පාන්දර වෙනකම් අපි බැංකොක් වලනේ හිටියේ. අපි ඉවර වෙලා කොහමද අපි දැන් නිදා ගන්නකොට පාන්දර 4:00මාරයි. ඇත්තටම අපි ඊයේ රාත් හරියට නිදාගත්තේ නැහැ. ඒ නිසා අද දැන් ට්‍රේන් එකේදී හොඳට නිදා ගන්න ඕනේ. ඉතින් ඒකත් එක්ක මේ අපි දැන් එහෙන් ඔයා බුක් කරාද කසුන්? ඔව් මම හොටෙල් එකක් බුක් කරා. මේ හොටෙල් එක බුක් කරේ ඒ කියන්නේ හොටෙල් ගොඩක් ඒවා හැව්වා. චෙක් ඉන් ටයිම් එක තියෙන්නේ සාමාන්‍යයෙන් හොටෙල් එක චෙක් ඉන් ටයිම් එක දවල් 12නේ. 12 මේ 2නේ. ඉතින් එක ඇපාර්ට්මන්ට් එකක් හම්බුණා මේ උදේ 8ට චෙක් ඉන් වෙන්න පුළුවන්. ඉතින් අපි බැලුවා ඒක ගන්න ඒ කියන්නේ ගානත් පොඩ්ඩක් ඒ කියන්නේ අපේ බජට් එකට ගැලපෙන විදිහට තිබුණා. රුපියල් 5000 ගාණක් වගේ වැටුනේ. ඉතින් මම හිතුවා ඒක වටිනවා. මොකද තව දවසක් බුක් කරනවට වැඩිය අපිට early check in එකක් තිබ්බොත් දැන් අපි උදේ 4ට ගිහිල්ලා බැස්සාට පස්සේ අපිට පොඩ්ඩ 8 වෙනකම් පැය 4ක් මැනේජ් කරගන්න පුළුවන්. කොහොමවත් ස්ටේෂන් එකෙන් එළියට ඇවිල්ලා මොන හරි කාලා බීලා හොටෙල් එකට යන්නත් විනාඩි 20ක් වගේ මට මතක විදිහට පෙන්නුවේ. ඉතින් ඒ කාලෙත් එක්ක බැලුවම අපිට 8 වෙනකොට ඉඳත හැකි. ඉතින් අපිට එහෙම පොඩ්ඩක් රෙස් කරන්න පුළුවන්. ආයෙ ඌමනාවක් තියෙනවා නම්. එහෙම නැත්නම් අපිට අපේ බරු ටික කාමරෙන් දාලා අපිට ආයෙ කොහෙට හරි යන්න පුළුවන්. එහෙනම් බලමු හෙට දවසේ මේ රෙස්ට් කරන්නත් පුළුවන් නේ. දැන් මොකද දන්නවද? දැන් මේ චෙන් රායි ගිහලා අපිට රෙස්ට් කරන්නත් පුළුවන්. මොකද දැන් කසුන් ලබන අවුරුද්දේ මාර්තු වලට යන්න ඩොමෙස්ටික් ෆ්ලයිට් බුක් කරලානේ තියෙන්නේ. ඒ නිසා රෙස්ට් මේ පාර ගිහලා රෙස්ට් කරන්න තියෙන්නේ. ඉතින් මේ අද දවසේ අපේ බජට් ටිකට ගිය වියදම් ඉතින් අද දවසේ අපිට ගිය වියදම් ටික මම මේ පැත්තේ ස්ක්‍රීන් එකෙන් දාන්නම් ඔයගලන්ට මේ මොනකටද අපිට ගියේ කියලා. ඉතින් අදත් පොඩ්ඩක් මේ අද ඉතුරු වෙච්ච බජට් එක පැන්නා. ඉතින් චමර කියන්නේ නැතිනේ ට්‍රේන් එකේ එක අපි අර මේ කලින් අපි arrange කරගත්ත දෙයක් නිසා ඒක අර day to day expenses ඒක කිව්වේ නෑ මම. ඒක වා කියන්නේ. ඒක කිව්වේ නෑ. මේ දැන් ට්‍රේන් එකට ගියාම රුපියල් 14000ක්. එතකොට අපි කොහොමත් ඒක කලින් ප්ලෑන් කරලා තිබ්බ එකක් නිසා මේ අපි ඒක අර අපේ දැන් ඩේලි යන බජට් එකට ඇඩ් කරගන්නේ නැහැ. මොකද අපි ඒක ඕල්රෙඩි ප්ලෑන් කරලා තිබ්බේ. දැන් එයා ටිකට් එකක් අපි බුක් කරලා තිබ්බේ. හැබැයි ඒකට වුණ ප්‍රශ්න නිසා අපි ට්‍රේන් එක බුක් කරා. ඒක නිසා මේ ඒකේ ගාන අද දවසට ඇඩ් වෙන්නේ නැහැ. ඒකින්ද අපිට අද දවසට 1760ක් තිබුණා බාත්. හැබැයි ඒකෙන් අපිට ඊයේ දවසේ වියදම් වෙච්ච නිසා ඉතුරුනේ 800 ගාණක් වගේ මම දාන්නම් ස්ක්‍රීන් එකෙන්. ඉතින් දැන් අද දවසත් බජට් පැනලා තියෙනවා. දැන් හෙට දවසේ බජට් එකේනොත් එතකොට දැන් මේ වෙනකොට 5000ක් රුපියල් වලින් ගත්තොත් 5000ක් ඉවරයි. ඉතින් තව අපිට රුපියල් 10000ක් වගේ මං හිතන්නේ නැතිනේ. හරි අපි ඔන්න GoPro එකට ලයිට් එකකුත් දාගත්තා මේ වැඩේ කරන්න. මේ අනිත් කැමරා ටික ගන්න කම්මැලි. මේ ඉතින් අපි අන්න දැන් ඩිනර් එක ගන්න යන්නේ. ඩිනර් එක ආවා. ආච්චි ආවේ. අපිට ඩිනර් එකට හම්බ වුණා. හම්බුණා කියලා කියන්නේ මේකේ තිබ්බා චිකන් තිබ්බා, එග් තිබ්බා. අනිත් එක මොකද්ද කියලා ඒක අපිට තේරෙන්නේ නැහැ. එයා තායි භාෂාවෙන් කියන්නේ. ඉතින් ඒ නිසා අපි දන්න කියන චිකන් එක ගත්තා. ඉතින් එකයි ගත්තේ මේක බාට් 50ක් වුණා. ඉතින් අපි එකක් අරගෙන බැලුවා try කරලා බලන්න මොන වගේද කියලා. රහ වුණොත් තව එකක් කනවා.
පොඩක් ස්පයිසි වගේ මොන හරි එකක් නේ. ඔම්ලට්. චිකන් කියලා ඔම්ලට් එකක් දීලා ගිහලා. ඔම්ලට් නෙවෙයි. එහෙනම් චිකන් කියලාම අපි ආ හිතන්නේ නැති මේ. චිකන් පොඩි එක්කෙනා කියලා. කමන්න. ඔම්ලට් එක රහයි හැබැයි. සාමාන්‍ය මේගොල්ලෝ නිකම්පත් කෑවත් මාර ආයිනේ. ඔව්. අපි දාගෙන බලමුද මේක? වට ගන්න එපා. පොඩක් තෙල් නම් තියෙනවා එකේ. හරිනේ නේද මන් දෙන්න ලිස්සන. හරි. හරි මේ චිකන්. ඒ චිකන්. අර කොලේ මොකක්ද උඩට දාන්නේ? ඉන්න එක ගන්න. අපි අර බෑග් එකට දාපු තිබ්බ නේද මේ පොලිතින් මේ ටිපි ටිප් කොල. ඔව්. අන්න එකක් ගත්තා නම් හරි. දෙන්න බෑ ඒක මම අල්ලගෙන ඉන්න. අල්ලගෙන ඉන්න කියලා ගත්තේ. ඔව් අල්ලගෙන ඉන්න දුන්නේ හොඳ. Maru. දෙන්න මඩක් කාටා. සෝස් එකක් තිබ්බනේ නෝ. ඔව් සෝස් එකක් තිබ්බා. ආයිනේ. ඒක මාරයි. අපි දෙකක් ගමු. දෙකක් නෙමෙයි තුනක් ගමු. එල්ලටත් වෙනම එකක් ගමුවනේ. අනික බාත් පනවට ලාභයි. නේ? ඒක නම් නියමයි ආ. සරයිත් එක කස. මරහ කටක් කනවා. මාර සීන් එක මෙහෙ කෑම කන්න පුළුවන් මාර විදියටනේ. ආයි කෑම නිකන් කෝක කෑව රහයි වගේ මන්නම් බේ. අනික මේ කනවා කියලා මේක තමයි බඩ පිරෙනවා. ඔව් අන්න ඒක තමයි. ගොඩක් කන්න ඕනේ නැහැ. නේද ගොඩක් දේවල් තියෙනවා දැන්. මස් ජාතිත් හැමදේම තියෙනවා. එක එක විදියට ඒවා හදනවා. ඉතින් අර මේ බත් චුට්ටක් අරගෙන ඔක්කොම ටික කලවම් කරාම මාර රසට කන්න පුළුවන්. නූඩල්ස් ඉඳලා මාර රසයි. Good morning. එන්න අපි ආව Chiang Mai. Good morning. Chiang Mai. Chiang Mai. Chiang Mai. එන්න නේ ආව දෙන්නේ කම්බුල. Hi. Bye kid. Bye. You happy now? Oh. ආගේ ෆ්‍රෙන්ඩ් ඉස්සර. ඔන්න චිං මායි වලට අපි ආවා. දැන් චිං මායි වලින් වහින්නයි යන්නේ. චිං මායි එයාපෝට් එකේ. චිං මායි එයාපෝට් එකේ මේ ස්ටේෂන් එකේ. ඒ බලමු මේ ස්ටේෂන් එක කොහොමද කියලා. බඩගිනි මොනවා හරි කන්න ඕනේ. අපේ චෙකින් එක තියෙන්නේ උදේ 8ට. ඉතින් අපිට තව පැය 4ක් තියෙනවා. ඒ 4 ගෙවා ගන්න මොන හරි පිස්සුවක් නටන්න වෙනවා කියලා බලමු. Things to do in Chiang Mai station. No. තව වීඩියෝ එකක් ගෙනවා things to do in Chiang Mai station කියලා. Chiang Mai. Different. Wow. As a pork. Okay. No.
Two. Yeah. It means toast. Oh. Yes. Sausages තියෙනවා 10 sausage. හා. මේක? එකක් නැද්ද? අපි කාලා බලන්න. සූඩෙන්නානේ. නෑ රහයි කාලා බලන්න. දෙකක් ගන්න. එල්ලට එකක් තියෙනවා. වෙලා තියෙන නිසා බැලුවේ මොන හරි අරගෙන කන්න කියලා. මෙතන ස්ටේෂන් එකක් ෂෝප්. හරි පිරිසිදුයි. පොඩි එකක් ගන්න ගන්න. මේ පොඩි එකක්. මේ ස්ටේෂන් එකත් මාර පිරිසිදුයි. පොඩ නිකන් අර මේ කැන්ඩි ස්ටේෂන් එකේ වයිබ් එක තියෙනවා මෙතන. ඉතින් බලමු. කල කරන්නේ කියලා. අපි යනවා. දැන් වෙලාව 6යි. උදේ 6 වෙනකන් අපි ස්ටේෂන් එකේ හිටියා. කසුන් දැන් වාහනයක් දැම්මා. අපි යනවා දැන්. අපි නවතින තැනට. බලමු ගිහිල්ලා එතන අපිට 8ට තමයි චෙක් ඉන් තියෙන්නේ. හැබැයි දැන් වෙලාව 6යි. බලමු අපිට ඇතුළට යන්න දෙයිද? කොහොම වෙයිද කියලා අපිට early check in එකක් ගන්න පුළුවන්ද කියලා. ගිහිල්ලාම තමයි බලන්න වෙන්නේ. දැම්මද? මොකක්ද දැම්ම ටැක්සි එක? බෝල්ට් එකෙන් දැම්ම. තාම එන ගමල්ලු. තියෙන්නේ මේක තමයි චෙන් මායි ස්ටේෂන් එක. අතන තියෙනවා ක්ලොක් ටවර් එකක් ලස්සන. අන්න අපේ වාහනේ ආවා. එන්න වාහනේ ආවා. දැන් යන්න තියෙන්නේ. මේකක් දාන්න. මේක තමයි අපි බුක් කරපු ඇපාර්ට්මන්ට් එක. බලමු ගිහිල්ලා අපිට ඇතුළට යන්න පුළුවන් වෙයිද කියලා. 8ට නේද චෙක් ඉන් කිව්වේ? කීයක් ගියාද? කීයක් ගියා? 67යි. බෑග් එක ගන්න. ඔව්. මේ මෙතන මොකක්ද? තාම ඕපන් නෑ නේ. තාම ඕපන් නෑ. අපිට ඉන්න වෙනවා. බෑග් තුනක් ගන්න. ඔව්. ඔව්. අපි යන්නත් ඉන්න. වරින් තියෙනවා? තම 6:20යි. තව පැය කීපයක් තියෙනවා. හරි ඔන්න අපි ආවා අපේ හොටෙල් එකට. මේකේ නම ඉන්කම්. නිකන් ඉන්කම් වගේනේ. ඉන්කම්. ඉතින් ඔන්න මගේ එඩිට් එකත් මම පටන් ගත්ත වෙලා තියෙන ඉන්න තව මේ වෙලාව 6:47යි කියන්නේ 7යි කියමු. තව පැයක් වගේ තියෙනවා. තාම කවුරුත් ඇවිල්ලා නැහැ. අපිට 8ට තමයි චෙක් ඉන් තියෙන්නේ. ඉතින් ඇත්තටම හොඳ දැන් වෙන අපි හොටෙල් එකක් බුක් කරා නම් අපිට සාමාන්‍යයෙන් 2කටනේ චෙක් ඉන් තියෙන්නේ. දැන් මෙතන 8ට තියෙන නිසා අපිට තව පොඩි වෙලාව පැයක් වගේ තමයි තව වෙලාව තියෙන්නේ. ඉතින් ඒකට එක මෙතන වෙන බොක්ස් එකක් තියෙනවා. චෙක් අවුට් වෙලා යනකොට ඒ බොක්ස් එකට කී එක දාලා යන්න තියෙනවා. දැන් ගොඩක් කට්ටිය යනවා චෙක් අවුට් වෙන. අපි ඒක එකක් කරගෙන ඒ රූම් එකට. එහෙම කරලා පොඩ්ඩක් නිදාගෙන හිටියනම් හරිද? නෑ. මේ ඉතින් එහෙනම් අපේ ස්ටේෂන් එකෙත් පොඩි වියදම් ටිකක් ගියා. ඒ ටිකත් මම මේ පැත්තෙන් දාන්නම් ඔක්කොම එකතු කරලා. මේ ඉතින් ඔන්න විදිහට තමයි අපේ ට්‍රේන් ජර්නි එක ගෙවුනේ. ඉතින් එදා ඒ කියන්නේ ෆුල් ඩේ එකම අපේ ට්‍රේන් ජර්නි එකට ගියේ. ඉතින් අද දවසේ අපි හිතුවා පොඩ්ඩක් රෙස් කරන්න කියලා. ඔව් අද පොඩ්ඩක් හරි පොඩ්ඩක් ඇඟට පොඩ්ඩක් අමාරුයි. චමඩ පොඩ්ඩක් සනීප නැල්ලු. අනිත් එක මේ සීතලයි. තාම සීතලයි. සාමාන්‍යයෙන් මේ චෙන් මායි චෙන් රායි කියලා කියන්නේ පොඩ්ඩක් අර ඇතුළට යනකොට පොඩ්ඩක් සීතලයි මේ පැත්ත බැංකොක් සිටි එකට වඩා. ඉතින් හැබැයි දවල් නගරන රස් නෙවෙයි කොහොමද? මොකද? හරි එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට එන videos ටිකත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද අපේ චෙන් මායි වල දවස් ටික ගත වුණේ කියලා. ඔව් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔව් අපේ බබත් හරි හොඳයි අයියා. ඔව් good girl. බ්ලිපි Instagram follow කරන්නලු. කොහොමද බ්ලිපි spell කරලා පෙන්න? PLIPPI බ්ලිවි. එතකොට එලිනා කියන්නේ ELINA එලිනා. එහෙනම් ජය වේවා. හෙට vlog එකෙන් හම්බෙමු. හෙට vlog එකෙන් අරන් එන්නම් මේ දැන් අපි ඉන්නේ apartment එකක. ඒ apartment එක කොහොමද ඊට පස්සේ චෙන් මායි වල ඇවිදින්න තියෙන තැන් ඒ ඔක්කොම හෙට දවසේ
vlog එකෙන් අරන් එන්න. එහෙනම් හැමෝටම ජය වේවා. ඉතින් ඔන්න මේ දැන් ලංකාවේ මෙහෙම හෝම් ස්කූලින් කරන good good. ලංකාවේ මෙහෙම හෝම් ස්කූලින් කරන ටීචර්ස්ලා ඔයාලා දන්නවා නම් අපිට පොඩ්ඩක් මැසේජ් එකක් දාන්න. හරි. ආන්දින බලන්න. Okay children. දැන් මෙයා තාත්තේ මේ නර්සරි එකේ වැඩ ටික ඔක්කොම දන්නවා. දන්නවනේ. ඔක්කොම දන්නවා. මේ අකුරු ලියලා අපේ එකක් වෙන්න අපේ බබා ලියපු අකුරු. මේ එලියන්න පුළුවන්. තනියෙන් ලියලා තියෙන්නේ ඔක්කොම. ඒ කියන්නේ බබා මුලින්ම මේක ලියලා පුරුදු වුණා. ඔව්. ඊට පස්සේ බබා මේක ලියන්න ගත්තා. පොඩි මේ වගේ පොඩි ආටුත් දාලා දිනව මැද්දේ. මේ මොකද මේ ලෙටර් එක? What is this letter? A. Good girl. A for? Apple. Apple. Good girl.